දුවලා පුතාලා මම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ ඉන්නල ව්‍යංජනයක් හදා ගන්නා විදිය. ඒකට අවශ්‍ය දේවල් බලන්න කලින් මාව සප්‍රයිස් කරලා ඉන්න. එතකොට තමයි අපට ගොඩක් ආස කෑම දාන්න. අපි එහෙනම් අවශ්‍ය දේවල් බලමු. මෙතන ඉන්නල 500ක් තියෙනවා සුද්ධ කරලා හොදලා අරගෙනපු. රතුරුණු ගෙඩි 5ක් තියෙනවා. අවමෙලක් කරල් 3ක් තියෙනවා. කරපුංචා ඉත්තයි රම්පේ කෑල්ලයි කහ ටිකක් තුන පැහැඳි දෙකක් අබ තේ හැන්දක් කුරුඳු පොතු කැබැල්ලක් රසපදමට ලුණු උළුහා ටිකක් කහ ටිකක් පොල් බෑයක දිය කිරි සහ මේ මිටි කිරි. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. අට්ටියට ඉන්නල ටික දාගත්ත මුලින්ම උළුහා ටික දැම්මා. රසපදමට ලුණු දැම්මා. කහ ටික දැම්මා. කුරුඳු පොතු කෑල්ල දැම්මා. 3-5 කුඩු දැම්මා. කරපුංච දැම්මා. අවමිරිස් ටික දැම්මා. රම්පේ කෑල්ල දැම්මා. ලියාගත්ත ලුණු. අපි දැන් දිය කිරි ටික දැම්මා. දෙවන තුන්වෙනි කිරට තමයි අපි දිය කිරි කියන්නේ. දැන් යොදාගත්ත ලිපේ තියන්නයි සූදානම් වෙන්නේ. අපි දැන් ඉන්නල ව්‍යංජනේ ලිපේ තියාගත්තා. ඉන්නල එක ලිපේ කියලා විනාඩි 20ක් විතර වෙනවා. දැන් ඉන්නල තැම්බිලා තියෙන්නේ මේ. තැම්බිලා තියෙන්නේ. අපි දැන් අබ ටිකක් දැම්මා ඉන්නල එකට. මිටි කිරි ටිකක් අපි ඉන්නල එකට දානවා. දැන් මේ මිටි කිරි දැම්මම පස්සේ මේ හොද්ද නටන්න ඕනේ. තව ටික වෙලාවක් මෙහෙම තියෙන්න ආරෙන. ඉන්නල එකට කිරි දාලා අපි දැන් විනාඩි 5ක් විතර වෙනවා. දැන් බා ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත ඉන්නල එක. දුවලා පුතාලා දකින්න ඇති මම ඉන්නල ව්‍යංජනේ හදා ගන්නවා. ඉන්නල මැල්ලුමක් හදන හැටි කියලා දුන්න මම ඊට කලින්. ඒක බැලුවේ නැත්තම් ඒකත් බලන්න. ඉන්නල වල තියෙන ගුණාගුණ මම ඉන්නල මැල්ලුම හදද්දි කියලා දීලා ඇති. ඒක බලන්න. මේ ඉතින් මේ වගේ තවත් රසබර කෑම වේලකින් දුවලා පුතාලා පසුව හමු වෙමු. දුවලා පුතාලාට බුදු සරණයි දෙවි පිහිට.